මෙන්න මේ සෝෂල් මීඩියා පෝස්ට් එක කොහොමද හැදුවේ කියන එක තමයි මම අද කතා කරන්නේ. ඉතින් මේක මට ආපු ඕඩර් එකක් ගොඩක් කල් එකක්. ඉතින් මේක මම කොහොමද හැදුවේ කියන එක ලේයර්ස් එකකින් එක එක්ස්ප්ලেইন කරලා කියලා දෙන්න. හරි. ඉතින් ඉස්සෙල්ලාම new document එකක් ගහ ගන්න ඕනේ. ඔයාලා සෝෂල් මීඩියා පෝස්ට් එකක් හදනකොට new document එකක් ගහ ගන්න ඕනේ. ෆයිල් ගිහිල්ලා new ගිහිල්ලා ඔයාලට පුළුවන් new document එකක් ගහ ගන්න 1080 pixels 1080 height. හරිද? ඊට පස්සේ resolution එක 72 දෙන්න. මොකද digital මාධ්‍යයකට හින්දා. color mode එක RGB දෙන්න. මොකද digital මාධ්‍යයකට නිසා. ඊට පස්සේ වම කරේ මෙතන ෆොටෝ එකක් දාගත්තා welding කරන. ඊට පස්සේ ආට බලන්න මේක ටිකක් blur වෙලා තියෙනවා. ඉතින් මම ඒකට blur එකක් දුන්නා. ඒක blur වෙලා තියෙන්නේ. ආට පුළුවන් blur එකක් add කරගන්න filter ගිහිල්ලා blur ගිහිල්ලා motion blur කියන එකට ගියාට පස්සේ ආට මගේ එකක් එනවා. ඊට පස්සේ ආට මම මෙතනදී motion blur එකක් දීලා දෙනවා 5.4. හරිද? ඉතින් අන්නේ විදිහට තමයි motion blur එකක් දීලා මේක මම මෙතනින් තියාගත්තා. හරිද? ඉතින් මේක ගොඩක් basic post එකක්. ලේසියෙන්ම ඔයාලට හදන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි මේ shape එකක් දීලා තියෙනවා. ඒක මම කරේ curvature pen tool එක ගන්නකො. curvature pen tool එක අරගෙන මෙන්න මේ විදිහට ලේසියෙන්ම ඔයාගේ shape එකක් ඔයාලට ලේසියෙන්ම create කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට curvature එක හදාගත්තට පස්සේ මෙතනින් එහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් curvature එක වෙනස් වෙනවා. අන්න ඒක මේව කරගන්න ඔයාලට පුළුවන් මෙතනින් double click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට curvature එක හදාගන්න. මෙතනින් මම ක්ලික් කරපු ගමන් curvature එක මෙතන වෙනස් වෙනවා. අන්න ඒක මේව කරගන්න ඔයාලට පුළුවන් මේක double click කරන්න. හරිනේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ make selection කියන එක ක්ලික් කරගෙන මේක okay දෙන්න. ඊට පස්සේ ඔයාලට new layer එකක් create කරලා ඔයාලට පුළුවන් brush එක අරගෙන hard brush එකක් ගන්න. ඊට පස්සේ මෙතන foreground color එක white දාගෙන මේ විදිහට paint කරන්න. හරි. අන්න ඒ විදිහට ඔයාලට ලේසියෙන්ම අන්න ඒ වගේ shape එකක් create කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මෙතනදී පොඩි rectangle එකක් ගහලා තියෙනවා. නිකන් ඔයාලට rectangle එකක් ගන්න තියෙන්නේ. ඒකට ඔයාලට මෙතන ගිහින් rectangle tool එක අරගෙන මෙන්න මේ විදිහට rectangle එකක් අදගන්න. fill color එකයි stroke එක මෙතන වෙනස් කරගන්න පුළුවන්. මම fill color එක black කියලා දීලා තියෙනවා. stroke එකක් නම් දෙලා නැහැ. හරිද? හරි. ඊට පස්සේ අපි මෙන්න මේ group එක බලමු. මෙන්න මේ text group එක. හරි. ඉතින් මෙතන English text ටික මම ගහලා තියෙන්නේ Poppins semifold කියන font එකෙන්. ඊට පස්සේ number ටික ගෙවුවේ Poppins bold කියන font එකෙන්. ඊට පස්සේ මෙතන සිංහල text එකක් ගහලා තියෙනවා. ලේසියෙන්ම මම කොහොමද සිංහල text Photoshop වල type කරගන්නේ කියන එක මෙන්න මේ වීඩියෝ එකේ කතා කරලා තියෙනවා. ඒකින්ද නැවත මම මෙතනදී කතා කරන්නේ වෙලා යන හින්දා. ඊට පස්සේ මෙතනත් මම text එකක් ගහලා තියෙනවා. ඉතින් මේ text ගැව්වේ තනි සුදු පාට කලර් එකේ. හරිද? ඊට පස්සේ මම කරේ ඒ text තුන select කරන group එකක් හදනවා. හරිද? group එකක් හදලා මම ගියා blending options වලට. blending options වලට ගිහලා මෙතන gradient overlay කියන එක select කරලා gradient එකක් දුන්නා. මෙන්න මේ gradient එක නිල් පාට. හරිද? ඉතින් මෙතන gradients උත් මෙතන default වෙන gradient නෙවෙයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ Photoshop එකට default වෙන gradients නෙවෙයි මේවා. මම පිටින් දාගත්තේ ඒවා. ඒවත් මම මෙන්න මේ වීඩියෝ එකේදී කතා කරලා තියෙනවා. ඒකින්ද වැඩිදුර මම මෙතනදී කතා කරන්නේ නැහැ වෙලා යන හින්දා. හරිද? ඊපස්සේ මම මේක ඕකේ කරගන්නවා. හරි. ඊට පස්සේ මම කරේ මෙන්න මෙතන දකුණු කොරියාවේ කියලා සිංහලෙන් ටයිප් කරගත්තා. ඊට පස්සේ මෙතන ආඩ් බලා ගන්න බලන්න නිකන් ටෙක්ස්ට් කන්ටේන් එකක් හදලා තියෙනවා. මේක මෙතන කියන්නේ ටෙක්ස්ට් එක ටිකක් highlight වෙන්න තමයි මම මෙතන මේක හැදුවේ. මේක හදන්න ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ විදිහට ඉස්සෙල්ලාම ආඩ් කරන්න තියෙන්නේ rectangle එකක් අඳගන්න. rectangle tool එක අරගෙන. හරිද? ඊට පස්සේ මම මෙතනදී gradient overlay එකක් දීලා තියෙනවා. blending options වලට ගිහිල්ලා මම මෙතනදී gradient overlay එකක් දෙන්න. නිල් පාට. හරි. ඊට පස්සේ control T බලන්න. control T බලලා warp කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට මේ පැත්තට හදාගන්න. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට මේ පැත්තට හදාගන්න. ඊට පස්සේ ආඩ මේ හරියන පොඩ්ඩක් මහත් කරලා මෙන්න මේක ටිකක් adjust කරගන්න පුළුවන්. හරි. ඉතින් අන්න ඒ විදිහට තමයි මම මේක හැදුවේ. හරිද? ඊට පස්සේ එතන rounded rectangle එකක් දාලා text එකක් දාලා ඒකට gradient overlay එකක් දුන්නා. මෙතන circle එකක් දාලා එතන gradient overlay එකක් දුන්නා. හරි. ඊට පස්සේ මෙතන rounded rectangle එකක් ගැහුවා. rounded rectangle ගහන්න දන්නේ නැත්නම් මෙන්න මෙතන කියන rounded rectangle එක තියෙනවා tool එක. මෙන්න මේ විදිහට අද ගන්න තියෙනවා.
ඊට පස්සේ ඒකේ රවුන්ඩ්නස් එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන් මෙන්න මෙතන ගිහින් 50 pixels නම් මේ රවුන්ඩ් එක 50 pixels රවුන්ඩ් වෙනවා. හරි දැන් මේ විදිහට ඔයාලට ඒකේ රවුන්ඩ් රෙක්ටැන්ගල් එක ගහලා ඊට පස්සේ මෙතන කහ පාටින් මෙන්න මේ ටෙක්ස්ට් එක ගහගත්තා. ඊට පස්සේ මෙතනින් කහ පාටින් මෙතන සිග්නල් ටෙක්ස්ට් එක ගහගත්තා. ඊට පස්සේ මෙතන මම ෆොටෝ එකක් මෙතන ප්ලේස් කරලා හදාගෙන තියෙනවා. ඉතින් ඒක හදාගන්න තියෙන්නේ ඒක කොහොමද හදාගත්තේ කියන එක කියලා දෙන්න. ඉතින් ඉස්සෙල්ලම මම මෙන්න මේක හැදුවා. ඒක හැදුවේ කොහොමද කියන එක දැන් කියලා දෙන්න. ඉස්සෙල්ලම ඔයාලට පුළුවන් rounded rectangle tool එක අරගෙන මේ විදිහට මේ rounded rectangle එක මේ විදිහට හදාගන්න. හරිද? ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ rounded rectangle එකේ මේ හරිය round වෙලා මේ හරිය round වෙලා මේ දෙක round වෙලා නැහැ. ඉතින් අන්න ඒක හදාගන්න ඔයාලට පුළුවන් මෙන්න මේක අයින් කරගන්න. ඊට පස්සේ මේ edges දෙකනේ මේ තියෙන round හතර මේ circle එකේ අන්න ඒ දෙක මේ විදිහට වෙනස් කරගන්න. 50 pixels round කරනවා මේ පැත්ත. ඊපස්සේ මේ පැත්තත් 50 pixels round කරනවා. එතකොට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මම කළු පාට fill එකක් දීලා තියෙනවා. stroke එක දීලා තියෙන්නේ white color එක. හරිද? හරි. ඉතින් අන්න ඒ විදිහට තමයි ඔයාලා හදාගන්නේ. ඊට පස්සේ මම මෙතනදී blending options වලට ගිහිල්ලා තමයි drop shadow එකකුයි stroke එකකුයි එකට දීලා තින්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් group එකේ blending options වලට ගිහපුවාම මේ දෙන stroke එක සුදු පාට stroke එකක් දීලා තියෙනවා outside හතට stroke එක drop shadow එකක් දීලා තියෙනවා black color එකකින්. හරි. ඊට පස්සේ මම මේක ඕකේ කරගන්නවා. හරි. ඊට පස්සේ මෙතන ෆොටෝ එක මම මෙතනින් ෆොටෝ එක ප්ලේස් කරලානේ තියෙන්නේ. ඒ ෆොටෝ එක මම create clipping mask දුන්නා. දැක්කනේ? අන්න ඒ විදිහට තමයි මම ඒක හැදුවේ. lazy. හරි. ඊට පස්සේ මම මෙතන ඒ විදිහටම මෙන්න මේ ෆොටෝ එක විතරක් වෙනස් කරලා මේක පොඩ්ඩක් control table පොඩ්ඩක් size එක අඩු කරලා හදාගත්තා. ඊට පස්සේ මම මෙතන text එක ගහගත්තා. ඊට පස්සේ මම මෙතන පොඩි මෙන්න මේකක් දීලා තියෙනවා lens flare brush එකෙන්. ඒක brush install කරගන්න හැටි මම මෙතන වීඩියෝ එකේදී කතා කරලා තියෙනවා. ඒකින්ද ආයෙ නැවත මම මෙතනදී කතා කරන්නේ නැහැ. හරි. ඉතින් අන්තිමේට මම කරේ control alt shift T ඔබලා ඉතින් හැදිලා තියෙන ෆොටෝ එක අලුත් layer එකක් විදිහට ගත්තා. ඊට පස්සේ convert to smart object දීලා filter ගිහිල්ලා මම කරේ camera raw filter ගියා. ඊට පස්සේ මම මුකුත් වෙනස් කරේ නැහැ. vignette effect එකක් විතරයි දුන්නේ පොඩි. මේ පැත්තට ඇදලා ඒ කියන්නේ හතර වටේට කළු පාට වෙන්න. ඊට පස්සේ මම මේක ඔපි කරගත්තා. ඉතින් අන්න ඒ විදිහට තමයි මම මේ ෆොටෝ එක ලේසියෙන්ම හදාගත්තේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න.